Hi travelers, අපි අද ඇවිල්ලා අපේ ඊළඟ travel vlog එක කරන්න. අපි දැන් අද යන්න බලාපොරොත්තු වෙන්නේ සිතුල්පව්ව රාජමහා විහාරයට. ඉතින් මගේ යන ගමන් අහුවෙනවා මගුල් මහා විහාරය. ඒ මගුල් මහා විහාරය තමයි අද දැන් මේ අපි ඔයගොල්ලන්ට කතා කරන්න එතන ඉඳන්. මේ පොඩි පිටපැත්තෙන් පේන අලංකාරවත් ගාලු උඩට ගිහිල්ලා. රූප දසුන් වලට පෙන්නන්න. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. සිතුල්පව්ව වෙහෙර ළඟට සඳක් පායලා උසල් වලින් හුඟක් අරන් යන්න බේරිලා විසල්පුරේ විශාකාව ලෙසින් නෙතුසලා අවසර නෑස් දෙක ළඟ ඉන්න නැවතිලා ලඳක් වාගේ තෝරණ බහනම් සුදු මුහුණයි හුරතලයයි හරි අවදානම් හිත ඇතුලෙන් දුරක් ගිහින් මගෙම වෙලා දැන් මම අමතක කරන්නේ නෑ කොළඹ එනවා නම් සිතුල්පව්ව විහෙර ළඟට සඳක් පායලා උසල් වලින් හුඟක් අරන් යන්න බේරිලා විසල්පුරේ විශාකාව ලෙසින් නෙතුසලා අවසර නෑස් දෙක ළඟ ඉන්න නැවතිලා
විහාරයෙන් බස් එක යාවී දුරස් වෙන්න එපා මගේ රුහුණු කුමාරී සිතුල්පව්ව වෙහෙර ළඟට සඳක් පායලා කුසල් වලින් උඟක් අරන් යන්න පෙරිලා විසල්පුරේ විශාකාවල සින්නෙතුසලා අවසර නෑස් දෙක ළඟ ඉන්න නැවතිලා අවසර නෑස් දෙක ළඟ ඉන්න නැවතිලා අවසර නෑස් දෙක ළඟ ඉන්න නැවතිලා. ඔව් අපි සිතුල්පව්ව රජමහා විහාරස්ථානයට ආවා. ඔයගොල්ලෝ ඉස්සෙල්ල දැක්කේ සිතුල්පව්ව රජමහා විහාරයේ උඩ කොටස. ඊට පස්සේ අන්තිමට ඔයගොල්ලෝ දැක්කේ සැතපෙන බුද්ධ ප්‍රතිමාව. ඇත්තටම මේවා මේ ඉස්සර කාලේ රජවරු රහතන් වහන්සේලාට වික්ෂුන් වහන්සේලාට භාවනා සුවයෙන් වැඩ සිටින්න. ඒ වගේම තව සඳහන් වෙනවා මේ සිතුල්පව්ව රජමහා විහාරස්ථානයේ රහතන් වහන්සේලා 509ක් විතර මේ වැඩ සිටලා ඉඳලා තියෙනවයි කියලා. මේ ජනප්‍රවාදවල තමයි ඒ කතාව තියෙන්නේ. ඉතින් අපි දැන් ඔයගොල්ලන්ට සිතුල්පව්ව රජමහා විහාරයේ කොටස පෙන්නුවා. ඊළඟට අපි යන්නේ පුංචි සිතුල්පව්ව ගැන. අපි දැන් ඒකට ගිහිල්ලා බලමු. භාවනා යෝගීන්ට අවහිර නොවනසේ මේ සිතුල්පව්ව දැක බලා ගන්න යන්න වැඳ පුදා ගන්න යන්න කියලා. ඉතින් අපි ඕගොල්ලෝ වුණත් එනවනම් මෙතනට ඒගොල්ලන්ට අවහිරයක් නොවන විදියට හැසිරලා බොහොම තැම්පත්ව තමන් ඉල්ල වැඳ පුදාගෙන එන්න. අපි ගිහින් බලමු. පේන්න තියෙන්නේ ගල් කුඩය කියන ස්ථානය. මේක වසම රජතුමා විසින් තමයි කරලා තියෙන්නේ. මේක 200කට විතර ඉන්න පුළුවන් කියලා තමයි සඳහන් වෙන්නේ. නොතෙමී ඉන්න පුළුවන්. ඒ වෙලාවේ අපි වුණත් නොතෙමී ඉන්නේ මේ වසම රජතුමා විසින් කරවන ලද මේ ගල් කුඩය කියන තැන නිසා. ඒකෝ පේනවාද මේ මහා ධාරානිපාත රැස්සක් මේ වෙලාවේ. තියෙන්නේ
ඉතින් අපි අද ඕගොල්ලන් සිතුල්පව්ව රජමහා විහාරස්ථානයට අරන් ආවා. අපේ අද ට්‍රැවල් ව්ලොග් එක මෙතනින් ඉවර වෙනවා. අපි මේ අද සාර්ථක ඉවර කරේ අපේ 4 වෙනි ට්‍රැවල් ව්ලොග් එක. ඉතින් වීඩියෝ එක හොඳ නම් මතකතුව subscribe කරලා bell icon එක click කරන්න. අපි ඉස්සරහට වීඩියෝ ඔයාලා වෙනුවෙන් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් like කරලා comment කරලා යාළුවන්ටත් බලන්න මතකතුව share කරන්න. ඉතින් අපිට ඕගොල්ලන්ගෙන් ලැබෙන තියෙන දේ තමයි ඒක අපේ සතුට. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. bye